වෙබ් ඩිසයිනින් සොෆ්ට්වෙයාර්ස් අතරින් හොඳම වෙබ් ඩිසයිනින් සොෆ්ට්වෙයාර් එකක් හැටියට හඳුන්වන්න පුළුවන් මේ Dreamweaver. මං මේ කොටස තුලින් ඔයගොල්ලොත් සමග Dreamweaver එකේ වර්ක්ස්පේස් එක පිළිබඳව සාකච්ඡාවක යෙදෙන්න බලාපොරොත්තු වෙනවා. Dreamweaver workspace එක ගැන කියනවා නම් එක එක වර්ෂන්ස් වල එක එක පහසුකම් සලසලා තියෙනවා. මං භාවිතා කරන්නේ මෙතනදි CS4 version එක. මේකේ උඩම ටූල් බාර් එකේ උඩම ටයිටල් වින්ඩෝ එක ගාව තියෙනවා ඩිසයිනර් කොම්පැක්ට් කියලා. ඒ වගේ එක එක වර්ක් ස්පේස් තියෙනවා අපිට තෝරගන්න පුළුවන්. ඇප් ඩෙවලොපර් ඒක ක්ලික් කරාම අපේ වර්ක් ස්පේස් එක මේ විදියට වෙනස් වෙනවා. ඒ වගේම ඇප් ඩෙවලොපර් ප්ලස් කියලා තියෙනවා. ඒක ක්ලික් කරාම තව විදියකටත්. ඊට පස්සේ ක්ලාසික් එතනදී ස්ප්ලිට් වීව් එකක් ලැබෙන්නේ. ඒ වගේම කෝඩර් කියන එක තිබ්බම වැඩි හරියක්ම කෝඩ්ස් ඇතුළත් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ කෝඩින් සඳහා තමයි වැඩි ඉඩකඩ සලස්වලා තියෙන්නේ. එතකොට කෝඩර් ප්ලස්, ඩිසයිනර් කියන වර්ක් ස්පේස් එක තෝරා ගැනීමේදී වැඩි හරියක් ඩිසයිනින් වලට තමයි ඉඩකඩ සලස්වලා තියෙන්නේ. ඉතින් මේ ආකාරයට CS4 version එකේ තෝරගන්න පුළුවන් අපිට වර්ක් ස්පේස් එක. ඒ වගේම තමයි අනිත් වර්ෂන්ස් වල තෝරගන්න පුළුවන් window, workspace layout. එතන තියෙනවා මේ ඔක්කොම වර්ක් ස්පේස් ටික. අපිට කැමති ඒවා ටික සිලෙක්ට් කරලා ඉවරලා අපේ පහසුව සඳහා යොදා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේවා මැනේජ් කිරීමේ හැකියාව තියෙනවා. මං දැන් මේ වින්ඩෝ එක මං මෙතනට ඇදලා ගත්තා. ඔයගොල්ලන්ට පේනවා මෙහෙම ඩ්‍රැග් කරලා අපිට අවශ්‍ය තැනින් දාන්න පුළුවන්. මෙහෙට ලං කරාම ඔයගොල්ලන්ට පේනවා ඒක හයිලයිට් වෙනවා. ඒ හයිලයිට් වෙන ස්ථානයෙන් අපි රිලීස් කරාම ඒක එතනට ගානට ෆිට් වෙනවා. ඒ වගේම තමයි මේ ප්‍රොපර්ටිස් මේ පැනල් එකත් අපිට ඕන තැනකින් ගෙනියලා තියන්න පුළුවන්. මෙතන හයිලයිට් වෙනවා, එතනින් අතෑරියම එතනට ගානට ෆිට් වෙනවා. ඉතින් මේ විදිහට අපිට මේ Dreamweaver workspace එක එඩිට් කරගන්න පුළුවන් අපිට අවශ්‍ය කරන ආකාරයට. අපිට ඒ වගේම මෙතන තව පහසුවක් තියෙනවා. ඒ තමයි මං භාවිතා කරන විදිය වෙනස්. එතකොට ඔයගොල්ලෝ භාවිතා කරන විදිය වෙනස්. ඒ වගේ තියෙනවා එක එක්කෙනා භාවිතා කරද්දි Tamanට පහසු ආකාරයට මේ වර්ක් ස්පේස් එක හදාගෙන තමයි භාවිතා කරන්නේ. ගොඩක් ඒ කියන්නේ කෝඩින්ග්ස් වගේ දේවල් භාවිතා කරන කට්ටිය ඉතින් ඩෙවලොපර් කියන වර්ක් ස්පේස් එකෙන් තමන්ගේ වැඩ කටයුතු කරගන්නවා. ඊට අමතරව තමන්ට අවශ්‍ය ආකාරයට මේ පැනල්ස් ටික එහෙට මෙහෙට කරගෙන තමයි කරගන්නේ. ඉතින් ආයෙ පාරක් ඉතින් Dreamweaver close කරලා ඉවරලා ආයෙ පාරක් ඕපන් කරද්දි මේවා තමන්ට අවශ්‍ය ආකාරයට තියෙන්නේ නැති වුණාම ටිකක් අපහසුතාවයකට ලක් වෙනවා. ඒක නිසා මෙතන Dreamweaver version එකේ ඉඩකඩ සලස්වලා තියෙනවා අපේ workspace එක අපිට අවශ්‍ය ආකාරයෙන් සේව් කර ගැනීමට. Window workspace layout new workspace. එතනට අපිට කැමති නමක් දාන්න පුළුවන්. මං සඳරුවන් කියලා ටයිප් කරලා ඉවරලා ඕකේ කරා. දැන් මගේ වර්ක්ස්පේස් එක සේව් වුණා. ඔයගොල්ලන්ට පේනවා මෙතන ඩිස්ප්ලේ වෙනවා සඳරුවන් කියලා. ඊට පස්සේ මට අවශ්‍ය වර්ක්ස්පේස් එකක් තෝරගන්න පුළුවන්. ඒ වගේම මගේ සේව් කරගත්ත වර්ක්ස්පේස් එකත් මට තෝරගන්න පුළුවන්. මෙතන ඩිස්ප්ලේ වෙන්නේ මේ CS4 version එකේ පමණයි. නමුත් ඔයගොල්ලන්ට වෙනත් වර්ෂන්ස් භාවිතා කරනවා නම් මේ window කියන මෙනු එකේ තමන්ගේ සේව් කරගත්ත එක බලා ගන්න පුළුවන් workspace layout කියන ඔප්ෂන් එක යටතේ. ඉතින් මෙන්න මේ විදියට තමයි Dreamweaver workspace එක හැදලා තියෙන්නේ. ඒ වගේම තව ඔයගොල්ලන්ට ටූල්ස් ටික බලා ගන්න පුළුවන්. මෙහෙම ටැබ්ස් වලට කැටගරයිස් වෙලා තියෙනවා. කොමන් එක යටතේ හයිපර්ලින්ක්, එතකොට ඊමේල් ලින්ක්, ඇන්කර් ටැග්ස් වගේ ඉමේජස්, ෆ්ලෑෂ්, එතකොට ලේඅවුට් ටැබ් එකේ තියෙනවා ටේබල්ස් වගේ එක එක ඒවා තියෙනවා. අපි මේ ගැන ඉස්සරහට සාකච්ඡා කරලා බලනවා. ඔයගොල්ලන්ට දැන්ට පැහැදිලි ඇති Dreamweaver workspace එක කොයි වගේද, මේ workspace layout එක අපිට අවශ්‍ය කරන ආකාරයට සේව් කරගන්නේ කොහොමද කියලා. අපි ඊළඟ කොටස් වලින් සාකච්ඡා කරමු වැඩිදුර Dreamweaver භාවිතා කරන ආකාරය..